ගාපියා වං අත පුරෝලා. ඔහොම ඉන්න සර් ඕනම දෙයකට තියෙනවා ඔප්ෂන් දෙක දෙක. මං ජෙනුයින් මිනිහා සර්. හයි මගේ රත්තර යාළුවෝ, ඉතින් මචං මං අද පළවෙනි වීඩියෝ එකෙන්ම ගෑනලා තියෙන්නේ ඔයාලට ලොකු ප්‍රශ්නයක් වෙච්ච මොකද්ද මේ ෆ්‍රී ඩයමන්ඩ් කතාව. ඉතින් යාළුවෝ මොකද්ද මේ ෆ්‍රී ඩයමන්ඩ් කතාව කියන එක අද මං මේ වීඩියෝ එකෙන් ෆුල් රිවිව් එකක් දෙනවා. එහෙනම් බොයිස් මගේ සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා මාත් එක්ක සෙට් වෙන්න. එහෙනම් යාළුවනේ වැඩි බයිලා ඕන නැතුව අපි යන් අද වීඩියෝ එකට. ඉතින් යාළුවෝ මේකේ හෝම් එකට ගියපුවාම මේ ෆ්‍රී ගිෆ්ට්ස් එකේ හෝම් එකට ගියපුවාම ස්ක්‍රීන් එක පෙන්වන්න යාළුවනේ මෙන්න මේ විදිහට. ඉතින් යාළුවනේ මේ get gratuit tokens කියලා තියෙනව නේද? අපි ඒව ගන්න ඕනේ ෆස්ට් ටයිම් ඩේ එකේ ලොග් වුණාම ගන්න තියෙනවා. මේ විදිහට යාළුවනේ ගන්න තියෙනවා. BR rank one time, CS rank one time, help up teammate one time. ඔන්න ඉතින් යාළුවනේ ඔන්නම ගොඩක් තියෙනවා. අන්න ඒවගෙන් අපි ටෝකන්ස් ගන්න ඕනේ. ඉතින් යාළුවනේ එහෙම මේ ටෝකන්ස් ගත්තාම ටෝකන්ස් 15ක් ගත්තාම හම්බ වෙනවා ගන් බොක්ස් තුනකුයි රත්තරන් හඳපළු පහකුයි. ඊට පස්සේ හම්බ වෙනවා නේම්ස් කාඩ් එකකුයි 30ක් ගත්තාම අර 10කුයි. ඔන්න ඔය විදිහට ජෙම් හම්බ වෙනවා. ඊට පස්සේ යාළුවනේ ලක් ඩ්‍රෝ ප්‍රයිසස් කියලා තියෙනවා. එන්ටර්ස් අන්න එන්ටර්ස් කියන තැනට ඔයාගේ නම වැටුනොත් ඔයාට මෙන්න මේ ගිෆ්ට් එක ගන්න පුළුවන් යාළුවනේ. වාසනාව තිබ්බොත් යාළුවනේ ඔයාට ඒක වැටුනොත් ඔයාට මේ ගිෆ්ට් එකම ගන්න පුළුවන්. ජෙම් 5000ක් කියන්නේ ලේසි නෑ. ඉතින් යාළුවනේ අද මං ඔයාලට මේ ගෙන ආපු වීඩියෝ එක ඔයාලට හොඳයි නම් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා ෂෙයා කරලා මාත් එක්ක සෙට් වෙන්න. ඉතින් එහෙනම් කොල්ලෝ අපි ගියා බයි. ගාපියා වං අත පුරෝලා. ඔහොම ඉන්න සර් ඕනම දෙයකට තියෙනවා ඔප්ෂන් දෙක දෙක. මං ජෙනුයින් මිනිහා සර්.